බැලු බැලු හැමතැනම සිහිනෙන් වගේ පිටරට විස්තර ඔබට කියන්නට අපිත් එක්ක ඉන්නවා ජයශ්‍රී. ඉතින් ITN 31st night එක ජයශ්‍රී එකතු වීම අපිට ආඩම්බරයක්. ඉතින් අයියේ මොකද හිතන්නේ මේ වගේ දැවැන්ත වේදිකාවක 31 රෑ ගායනා කරන්න ලැබීම සම්බන්ධයෙන්? බැලු බැලු හැමතැනම මිනිසුන් සූ ගාලා මං හිතන්නේ කෝටියක් විතර ඇති ගෝල් ෆේස් පිරෙන්නම සෙනඟ ඇවිල්ලා. ඉතින් ITN එකෙන් මේ කරන මේ ෂෝ එක ඇත්තටම අපි හැම අවුරුද්දෙම මල්ලා මේ ෂෝ එකට හරි ආදරෙන් එන්නේ. මොකද අපේ සාමාන්‍ය මිනිස්සු හරි හෝටල් වලට ගිය යන්න බැරි 31 ඒ විදිහට සමරන්න අමාරු කට්ටිය සේරමල්ලා මෙතෙන්ට එන්නේ. හැම පන්තියකම සේරමල්ලා එකතු වෙන ලස්සන ෂෝ එකක්. ඉතින් ෆ්ලෑෂ් බෑක්ලා ඉන්නවා. ITN එකෙන් ලස්සනට මේ වැඩේ කරනවා. ඉතින් අපි ගොඩාක් ආදරෙන් අද සහභාගී වෙන්නේ ඔයගොල්ලන්ට සින්දු කියන්න. ලස්සන ලංකාවක් අපි සේරමල්ලා එකතු වෙලා රීබිල්ඩ් ශ්‍රී ලංකා ලස්සන ලංකාවක් හදාගමු. ලංකාවේ රෙගේ සංගීතයට ආදරය කරන හැමෝම අද ගෝල් ෆේස් එකට ඇවිල්ලා ඉන්නේ ජයශ්‍රී බලන්න. අයියේ මොකද හිතෙන්නේ? ඔව් අපි දැන් මුළු ලංකාවටම බලන්න පුළුවන් ITN අපි රෙකෝඩින් එකට යද්දි කිව්වා මේ සමහර වෙලාවට 31st වෙන්නේ නැතුව යයි, මොකද වෙලා නෑ ගම් වතුර කේස් එක කියලා. ඒ වුණාට අපි රෙස්පෙක්ට් අපේ ඉන්න ලංකා කට්ටියට ලස්සන හුස්මක් අරගෙන 2026 ලස්සන හුස්මක් ගන්න ලස්සන අවුරුද්දක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා ජයශ්‍රී. ආදරේ ඔයගොල්ලන්ට ඔක්කොන්ටම. එහෙනම් 31 රෑ විශ් එක මෙන්න මේ විදිහට ජයශ්‍රීගෙන්. ඔව් එහෙනම් ලබන්නා වූ නව වසර අපි සේරමල්ලා එකතු වෙලා කරදරයට පත් වුණු සේරමල්ලාට උදව් කරගෙන අපි ලස්සන ලංකාවක් හදාගෙන යමු. මේ යන ගමන ලස්සනයි, මේ යමන ගමන අනිවාර්යයෙන්ම සාර්ථක වෙනවා වෙනවාමයි. අපෙන් සුබ පැතුම් ඔයගොල්ලෝ සේරමල්ලාට ආදරෙයි. ජයශ්‍රී. අයියාගේ විශ් එකක් නැති වුණොත් අඩුවක්. ඔක්කොම ලංකාව හැපි එකේ ඉන්න අපි ආදරේ ඔයගොල්ලන්ට. ජේසු පිහිටයි, බුදු සරණයි, සලාම් අලයිකුම්, ජා බ්ලෙස්, ශාන්ති. රයිට්, ජයශ්‍රී තවත් ස්වල්ප මොහොතකින් ඔබත් සමග වේදිකාවේ ගී ගයන්නට සූදානම් වෙන මොහොතේදී ඔබට ආරාධනා කරනවා එන්න ගෝල් ෆේස් පිට්ටනියට අපිත් එක්ක මේ රාත්‍රිය පහන් කරන.